හොඳයි ආයිබෝන් හැමෝටම මේ වීඩියෝ එක මම අරන් ආවේ බයිනරි P2P එක ගැන ඔයගොල්ලන්ට ලොකු දැනුවත් කිරීමක් තියෙනවා කරන්න. ගොඩක් කට්ටිය හිතාගෙන ඉන්නවා බයිනරි P2P එහෙම නැත්නම් Deriv P2P එකෙන් USD ගන්න එක 100%ක්ම ආරක්ෂිතයි කියලා. ඉතින් එහෙම මෝඩ විදියට හිතාගෙන අය වෙනුවෙන් තමයි මම මේ වීඩියෝ එක අරන් ආවේ. සාමාන්‍යයෙන් P2P එකේ USD ඔයගොල්ලෝ ගන්නවා නම් ඔයගොල්ලන්ට විශ්වාසවන්ත කියන මීට කලින් ඉඳන් USD ගත්ත සෙල් කරන කෙනෙක් ඉන්නවනම් එයාගේ contact number එක තියාගෙන එයාලගේ USD තියෙනවද කියලා අහලා කෝල් කරලා මම මීට කලිනුත් කිව්වා ඒක කන්ෆර්ම් කරගෙන එයාට ඊට පස්සේ ඇඩ් එක දාන්න කියලා ඔයගොල්ලන්ට පුළුවන් USD ලබා ගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේකේ ඉන්න ඒ කියන්නේ 3-4 දිනකේ ගෝලෝ මේ contact එක තියාගෙන ඉන්නවනම් එතකොට එයා මේකේ ඔන්ලයින් ඉන්නවා නම් P2P එකේ එයා ඇඩ් එකක් දාලා තියෙනවා නම් ඔයාලට පුළුවන් එයාව සම්බන්ධ කරගෙන එයාගෙන් USD ලබා ගන්න. ඊට අමතරව කීයටවත් මෙන්න මේ අඩු රේට් එකක් දාලා තියෙනවා නම් කවුරු හරි. ඒ කියන්නේ අද දවසේ යන රේට් එක 340යි කියලා අපි හිතුවොත් එහෙම මෙතන කවුරු හරි කෙනෙක් 300ට ඇඩ් එකක් දාලා තිබ්බොත් ඔයාලා ඒ ඇඩ් එකට යන්න එපා. මොකද ඒ ඇඩ් එක දාන්නේ ඔයාලා වගේ කට්ටියව අල්ලගන්න තමයි. හරිද? ඒ කියන්නේ අඩු මුදලක් දාලා ඉවරලා ඒ කට්ටියගේ මේ ඇඩ් එකට ඕඩර් එක දාපුවාම ඕඩර් එක දාලා යාළුවගේ බැංක් ඩීටේල්ස් වල සල්ලි දාපු ගමන් යාළුවා කරන්නේ ඔයාලව බ්ලොක් කරලා දානවා. එහෙම නැත්නම් USD ටික ලබා දෙන්නේ නැහැ. දැන් මෙතනදී ඕගොල්ලන්ට P2P එක පාවිච්චි කරද්දී තියෙන අවාසියක් තමයි ප්‍රධානම අවාසිය තමයි P2P එකකින් USD. ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ USD ටිකක් සෙල් කරනවා කියලා හිතන්නකො P2P එකේ කියන ඕගොල්ලන්ගේ තියෙන. එතකොට ඒකට කවුරු හරි ෆේක් කෝඩ් එකක් දාලා සල්ලි දෙන්න නැත්නම් මොනවා හරි කරලා ලයිව් chat කරලා ඕගොල්ලන්ට USD ටික ලබා ගන්න පුළුවන්. හරිද? හැබැයි ඕගොල්ලන්ට මෙන්න මේ ෆේක් කෝඩ් එකකට ඒ කියන ෆේක් ඇඩ් එකකට ඕගොල්ලෝ සල්ලි දැම්මොත් එහෙම ඔයාලට ඒ සල්ලි ආපහු හම්බෙන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. සල්ලි ආපහු හම්බෙන්නේ නැහැ. ගොඩාක් කට්ටියට එහෙම වෙලා තියෙනවා. වෙච්ච කට්ටියව මම කන්ටැක්ට් කරගෙන මම වීඩියෝ එකක් ඊළඟට හදන්න. මේක හදන්නේ P2P එක තමයි 100%ක්ම ආරක්ෂිත කියලා හිතාගෙන ඉන්න අයට එයාලගේ මෝඩකමට දෙන්න ඕනි උත්තරයක් විදිහට තමයි මම මේක හදන්නේ. එතකොට මේකෙදි ඕගොල්ලන්ට USD අඩුවෙන් හම්බෙන්නේ මේ බයිනරි එක ඇතුළේම කරගෙන USD. හරිද? ඒ කියන්නේ ප්‍රොෆිට් කරන ඒවා හරි කොහෙන් නැත්නම් වෙන කායින් හරි ගන්න ඒවා හරි. දැන් මේකෙම ගිහිල්ලා බැලුවොත් එහෙම වෙන්න තියෙනවා බයි ඇඩ් ටික තියෙනවා 319න් සෙල් ඇඩ් වලට ගිහිල්ලා බලපුවාම මෙන්න තියෙනවා 310න් 300නුත් තියෙනවා 300න් තියෙනවා 310න් තියෙනවා 311න් තියෙනවා 312 315 318 නුත් 19 නුත් ගන්න කට්ටියත් ඉන්නවා. අන්න ඒ වගේ පොඩි පොඩි ගණන් තියාන සෙල් කරනවා. හරිද? ඕක තමයි වෙන්නේ. ඉතින් හැමෝම USD සෙල් කරන්නේ කොහොම? ඒ කියන්නේ කවුරුත් කැමති නැහැ. ඒ කියන්නේ අපි 320ට අරන් අපිට ආපහු 320ට සෙල් කරන්න උවමනාවක් ඇත්තටම නැහැ. හරිද? ඒ හින්දා ඒක ගැන කවුරුත් මේවා වෙන්න එපා, ෆය වෙන්න එපා. ඒක අදාළ නැහැ මේ ඔයාලට. මොකද මේ රටේ ඕගොල්ලෝ දන්නවා මේ ලොකු ලොකු YouTube channel කරන කට්ටිය අදටත් දැනටත් රුපියල් 450ට තමයි USD එක සෙල් කරන්නේ. රුපියල් 450ට 400ට සෙල් කරන්නේ. ඒ කියන්නේ 340ට 335ට 340ට 345ට වගේ ගණන් වලට අපි සෙල් කරද්දී මෙන්න මේ 450ට 400ට එහෙම නැත්නම් 360ට සෙල් කරන කෙනෙක් ඉන්නවා. ඒක නම් වශයෙන් කියන්නත් පුළුවන් මේ තුන් දෙනා කවුද කියලා නම් වශයෙන් කියන්නත් පුළුවන් මට. නමුත් මට අදාළ නැහැ ඒක. කීයට සෙල් කරත් මට වැඩක් නැහැ. හැබැයි හොරකම් කරොත් එහෙම කායෙන් හරි ඒ කියන්නේ මගේ ස්ටුඩන්ට් කෙනෙක් කරන් හරි කායෙන් හරි USD හොරකම් කරොත් එහෙම අනිවාර්යෙන් එදාට මම නම් ගම් සහිතව විස්තර ඔක්කොම මම දානවා. ඉතින් ඒ වගේම තමයි මේ ළඟදී එක මල්ලි කෙනෙක්ගේ USD 433ක් තිබිලා තියෙනවා. ඒ 33ට ෆේක් කෝඩ් එකක් දාලා ඊට පස්සේ ඒ ෆේක් කෝඩ් එක දාපුගෙන එයා කොහමරි බොරු මේ ඒ කියන්නේ බොරුවට හදපු පේමන්ට් ප්‍රූෆ් පෙන්නලා මේ USD 433 අරන් තියෙනවා මේ මල්ලිට පේමන්ට් එක කරන්න නැතුව. මම එයාව සම්බන්ධ කරගෙන ඒ කියන්නේ දුරකථනින් හරි මම එයාව සම්බන්ධ කරගෙන ඊළඟ දවසේ මේ P2P ගැන ආයෙ වීඩියෝ එකක් දාන්නම්. එතකොට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ P2P විශ්වාස කරගෙන ඉන්න අයට තමයි මම මේ කියන්නේ. අහුවෙන්න එපා, ඇන්දෙන්න එපා. ඕගොල්ලෝ හිතාන ඉන්නවා නම් ඒ කියන්නේ එහෙම විශ්වාසවන්තව
මේක හරියටම හරි කියලා හිතාන ඉන්නවා නම් කවුරු හරි ඔයාලට වැරදිලා මේක ඇත්තරම ඇවිල්ලා හොර ගුහාවක්. මේකට අහු වෙන්න එපා. ඕගොල්ලෝ විශ්වාසවන්ත කවුරු හරි ඉන්නවා නම් මේකේ විශ්වාසවන්තව P2P සෙල් කරන කෙනෙක්. ඕගොල්ලෝ ඉස්සර ඉඳන් දන්න කෙනෙක්, ඉස්සර ඉඳන් USD ගත්ත කෙනෙක් කවුරු හරි ඉන්නවා නම් අන්න ඒ කෙනාගෙන් හරිද ඒ කෙනාගෙන් විතරක් USD ගන්න ඕගොල්ලෝ වග බලා ගන්න. කීයටවත් මෙන්න මේකේ මේ අඩු ගණන් වලට දාලා තියෙනවා නම් කවුරු හරි අඩු ගණන් වලට USD සෙල් කරනවා කියලා දාලා තියෙනවා නම් කිසිම කෙනෙක් ඒ කට්ටියට අහු වෙන්න එපා. හොඳ කට්ටියක් ඉන්නවා නැත්තේ නෑ. නමුත් ඔයාලා අඳුරන්නේ නැත්තම් දන්නේ නැත්තම් ඒ කෙනාගෙන් කීයටවත් USD ගන්න එපා මේකට ඇවිල්ලා. හරිද? ඒක ඕගොල්ලන්ට සෑහෙන අනුතුරුදායක වැඩක්. මොකද සමහර අය USD 500 පවා ගන්නවා මේකෙන්. ඉතින් USD 500ක් කියන්නේ සාමාන්‍ය ලංකාවේ මුදලින් ගත්තොත් ලක්ෂ 1.5කට වැඩි ලොකු මුදලක්, ලක්ෂ 1.70ක් වගේ මුදලක් මං හිතන්නේ. ඉතින් ඒ වගේ ගාණක් ඕගොල්ලෝ දන්නේ නැති කෙනෙක්ට දානවා නම් ඕගොල්ලෝ ඒකේ රිස්ක් එක අරගන්න. ඕගොල්ලන්ට ඒක සල්ලි හම්බෙයිද නැද්ද කියන එක සල්ලි වැඩි නම් එහෙම දාලා ඒව කරගන්න. එහෙම නැත්නම් දන්න කෙනෙක්ට සල්ලි දාලා USD ගන්න. ඒක හොඳට මතක තියාගන්න. ඉතින් මේ ගණන් වලට මම P2P සෙල් කරන්න නැති ප්‍රධාන හේතුව තමයි මේ ෆේක් කෝඩ්ස් හින්දා. මොකද ෆේක් කෝඩ්ස් දාපුවම USD හෝල්ඩ් වෙනවා. ඊට පස්සේ ගන්න USD ටික හරියට සෙල් කරගන්න වෙන්නේ නැහැ. මොකද ගොඩාක් මේකේ දැන් හොරු ඉන්නවා. හරිද? පට්ට විදියට හොරු ඉන්නවා. මොකද identity ඒ කියන්නේ දැන් අර පරණ ID එකට උනත් account එකක් ID verify කරගන්න පුළුවන්. ඕන කෙනෙක්ට මේක දන්නවා. මේවා දැන් YouTube වල videos දාලා තියෙනවා. ඒවා බලාගෙන හදලා account හදලා මේ ඒ කියන්නේ USD sell කරන්න විතරක්ම account හදලා ඔය වගේ හොරකම් කරන්න විතරක්ම හදලා ඉවරලා ඒ වගේ හොරකම් කරන කට්ටිය ඉන්න ඕන තරම්. ඉතින් ඒ වගේ කට්ටියට අහු වෙන්න එපා. ඕගොල්ලෝ USD ගන්න ඕන නම් කවුරු හරි මේකේ ඕගොල්ලෝගේ විශ්වාසවන්ත කෙනෙක් ඉන්නවා නම්, මර්චන්ට් කෙනෙක් ඉන්නවා නම්, දන්න කෙනෙක් ඉන්නවා නම් එයාගෙන් විතරක් ගන්න. දන්නේ නැති අයගෙන් USD ගන්න එපා. හරිද? එතකොට මේ P2P ගැන මම මේ වීඩියෝස් දාන ඉඳ තමයි ඔය P2P එකේ හොරකම් කරන සෙට් එකක් ඉන්නවා. ඉතින් එයානේ සෙට් එකට සෑහෙන්න රිදිලා තියෙනවා මගේ වීඩියෝස් වලට, YouTube වීඩියෝස් වලට එක එක විදිහේ දේවල් දානවා, කමෙන්ට්ස් දානවා. මොකද දැන් මම මේක දැම්මොත් ඔන්න මේකටත් දායි අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ බලන්න. දාපුවම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් කවුද කියලා. මම ඊට කලින් වීඩියෝ එකක් දැම්මා. මෙන්න මේ P2P එකේ ඉන්නවා ඉන්කම් earn කියලා. ඊට පස්සෙත් ඌම ආයේ වෙන account එකක් හදාන මොකක්ද එකක් කරලා තිබ්බා. මට ඒ නම ආවේ නෑ තමයි. ඒ proof ටික ආවේ නෑ. ආපු ගමන් මම ඒකත් දානවා වීඩියෝ එක. මෙන්න මේකේ ඉන්කම් earn කියලා හිටියොත් කවුරු හරි මේ USD sell කරන කෙනෙක් ඉන්කම් earn කියලා එයාගෙන් ගන්න එපා. එයා හොරෙක්. ඉන්කම් earn කියලා එයාගේ නම තිබුණේ. දැන් වෙන account එකක් හදාන ඉන්නවා කියලා තියෙනවා. ඒ account එකේ නම මම ඒ විස්තර දාලා තිබ්බා මල්ලි කෙනෙක්. මම එයාගෙන් අහගෙන මම දාන්නම්. ඒ නම තිබ්බොත් අනිවාර්යයෙන්ම ගන්න එපා. එයා හොරෙක්. ඔයාලගේ සල්ලිවත් ඔයාලට USD වත් හම්බෙන්නේ නැහැ. ඔයාලා USD දැම්මොත් ඔයාලට සල්ලි හම්බෙන්නේත් නැහැ. ඒක හොඳට මතක තියාගන්න. එතකොට මේකෙදි ඕගොල්ලන්ට පුළුවන් දැන් කවුරු හරි ඕගොල්ලන්ට ඒ කියන්නේ ෆේක් කෝඩ් එකක් දැම්මොත් එහෙම. හරිද? ඒ කියන්නේ ෆේක් කෝඩ් එකක් දාලා සල්ලි දාන්න නැතුව හරි මොකක් හරි දෙයක් කරොත් එහෙම ඔයාලා chat කරලා හරි මොනවා හරි කරලා ආයෙත් USD ටික ගත්තොත් එහෙම ඕගොල්ලන්ට පුළුවන් ඒ ඔයාලා මෙන්න මේ my profile කියන එකට යන්න. my counterparties කියලා මෙන්න මෙතනින් අන්තිමේට තියෙනවා. හරිද? එතකොට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඕගොල්ලෝ කාත් එක්කද මෙච්චර කාලයක් USD ගත්තේ කායෙන්ද USD දුන්නේ කාටද මේ විස්තර ඔක්කොම මේකේ තියෙනවා. හරිද? එතකොට ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතනින් අදාළ කෙනාව ඕගොල්ලන්ගිට මේ හොරකම් කරලා ඕගොල්ලන්ගෙන් USD ගත්ත කෙනාව එහෙම නැත්නම් සල්ලි දාන්න නැතුව හරි මොකක් හරි කරා නම් ඒ අදාළ කෙනාගේ යූසර් නේම් එක අර chat එකෙන් හරි ඒ දාපු ඇඩ් එකෙන් හරි ඔයාලා මතක තියාගෙන ඉඳලා ඒක බලලා ඉවරලා මෙන්න මෙතනට ඇවිල්ලා ඕගොල්ලන්ට පුළුවන් මෙතනින් බ්ලොක් කරලා දාන්න. හරිද? බ්ලොක් කරලා දාන්න. ඒ බ්ලොක් කරාට පස්සේ ඕගොල්ලන්ට ආයේ එතනින් හම්බ වෙන්නේ නැහැ. හරිද? එතකොට ඒ කියන්නේ එතනින් ඕගොල්ලන්ට එතනින් එයාට ආයේ ඕගොල්ලන්ට ෆේක් ඕඩර්ස් දාන්න වෙන්නේ නැහැ. මොකද බ්ලොක් කරලා දැම්මට පස්සේ ආයේ එයාට දාන්න හම්බ වෙන්නේ නැහැ. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ මතක් කරලම මේ වැඩේ කරන්න. ඒ කියන්නේ මොකක් හරි හොර මේකක් ආවොත් එහෙම. හරිද? අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ
මතක් කරලාම ඒ වැඩේ කරන්න බ්ලොක් කරලා දාන්න. නැත්නම් ඊළඟ පාරත් එයා ඒ වැඩේම කරයි ඕගලන්ට. ඒකින්ද ඒවට අහු වෙන්න එපා. රයිට් ඔය ටික තමයි කියන්න තියෙන්නේ P2P ගැන. එහෙනම් තව වීඩියෝකින් හම්බෙමු. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට.